Hello. So how are you? ඉතින් අද ඔයාලා ඉගෙන ගන්න යන්නේ කොහොමද මේ අපි නිතරම ප්‍රශ්න අහද්දි භාවිතා කරන who එහෙම නැත්නම් WHO කවුද කියන වචනය නිවැරදිව භාවිතා කරන්න කියලා. Then අපි සමහර වෙලාවට අහනවා කවුද ගෙදර ඉන්නේ? Who is at home? කවුද ගෙදර ඉන්නේ? Who is at home? කවුද ගෙදර ඉන්නේ? ඊට පස්සේ කාටද පුළුවන් මේ වැඩේ කරන්න? කාටද පුළුවන්? Who can do this job? කාටද පුළුවන් මේ වැඩේ කරන්න? Who can do this job? කාටද පුළුවන් ඔහුව විශ්වාස කරන්න? Who can believe him? Who can believe him? කවුද ඔයාට බැන්නේ? කවුද ඔයාට බැන්නේ? Who blamed you? Who blamed you? හොඳට මතක තියාගන්න මෙතනදී who did blame you කියලා අපි අහන්නේ නැහැ. Who කියන වචනේ ගාවටම කවුද කියන වචනේ ගාවටම blamed කියන ක්‍රියාපදය භාවිතා කරන්නේ. Who blamed you? කවුද ඔයාට බැන්නේ? කවුද ඔයාට ගැහුවේ? Who hit you? Who hit you? කවුද වැඩ කර කර ඉන්නේ? ටිකක් දුරින් කෙනෙක් වැඩ කරනවා පේනවා. ඔයා අහනවා කවුද වැඩ කර කර ඉන්නේ? එක්කෙනෙක් එතන ඉන්නවනම් who is working? අතන නැත්නම් එහෙ කියන අදහසත් ඕනනම් ගන්න පුළුවන්. Who is working there? Who is working there? කවුද කෑ ගහ ගහ ඉන්නේ? ඔයාට ඇහෙනවා කවුරු හරි කෑ ගහනවා ශබ්දයක්. කවුද කෑ ගහ ගහ ඉන්නේ? Who is shouting? Who is shouting? කවුද කෑ ගහ ගහ ඉන්නේ? කවුද රණ්ඩු වෙවි ඉන්නේ? කීප දෙනෙක් ඔයා දකින්නවා ඈත රණ්ඩු වෙනවා. එතකොට එක්කෙනෙක් නෙමෙයි කීප දෙනෙක්. එතකොට who is දැම්මොත් එක්කෙනෙක් ගැන කතා කරන්නේ. මෙතන කීප දෙනෙක් රණ්ඩු වෙවි ඉන්න නිසා ඔයාට who is quarreling කියලා අහන්න බෑ. ඔයා අහන්න ඕනේ who are quarreling? Who are quarreling? ඔයා කවුද? Who are you? ඔයා කවුද? Who are you? ඔයාගේ තාත්තා කවුද? ඒ කියන්නේ තාත්තගේ නම මොකක්ද කියන එක තමයි මෙතනදී අහන්නේ. Who is your father? Who is your father? ඔයාගේ අම්මා කවුද? Who is your mother? ඔයාගේ සීයා කවුද? Who is your grandfather? ඇයගේ සහෝදරයා කවුද? Who is her brother? කවුරු එයිද? Who will come? Who will come? කවුරු දිනයිද? දැන් සමහර වෙලාවට ඔය ක්‍රිකට් මැච් එකක් එහෙම තියෙන දවස්වලට අපි අහනවා කවුරු දිනයිද? දැන් නම් බොහෝ වෙලාවට කට්ටිය අහන්නේ නැහැ මොකද ලංකාවේ ටීම් එක පෙරදිලා ටිකක් අවුල් ගිහිල්ලා ඉන්නේ. ප්‍රේක්ෂකයෝ ටිකක් දුකින් ඉන්නේ ගැන. ඒ වුණාට අපි මොනවා හරි තරඟයක් තියෙනවාට අපි අහනවා කවුරු දිනයිද? Who will win? Who will win? සමහරවිට අපි අහනවා කවුද දන්නේ? Who knows? කවුද දන්නේ? Who knows? කවුද උදව් කරන්නේ? Who helps? කවුද ඔයාට උදව් කරන්නේ? Who helps you? Who helps you? කවුද ඔයාට උදව් කරන්නේ? කවුද මගේ පර්ස් එක ගත්තේ? කවුද මගේ පර්ස් එක ගත්තේ? ගන්නවා නම් take, ගත්තා අදහස આવොත් took. Who took my purse? Who took my purse? කවුද මගේ පර්ස් එක ගත්තේ? කවුද බල්ලා එළියට දැම්මේ? ජනප්‍රිය සින්දුවකුත් තියෙනවා. Who let the dog out? let කියන්නේ එතන ඉඩ දුන්නා. කවුද ඉඩ දුන්නේ? The dog out. Who let the dog out?
කවුද බල්ලට එළියට යන්න ඉඩ දුන්නේ? එහෙම නැත්නම් කවුද බල්ලා එළියට දැම්මේ? හරි ජනප්‍රිය සින්දුවක් ඕක. ඉංග්‍රීසි සෝං එකක්. then කවුද hand phones භාවිතා කර ඉන්නේ? ඒක එක්කෙනෙක් hand phones භාවිතා කරනවා දැකලා අපි අහනවා නම් දැන් ක්ලාස් එකකදී යම් රැස්වීමකදී hand phones භාවිතා කරන්න එපා කියලා තියෙනවා. එතකොට කෙනෙක් ඔයා දකිනවා hand phone එකක් භාවිතා කරනවා. එතකොට අහන්න පුළුවන් who is using a mobile phone? Who is using a mobile phone? කවුද hand phone එකක් භාවිතා කරන්නේ? එතකොට කෙනෙක් දකිනවා කීප දෙනෙක්ම hand phones භාවිතා කර ඉන්නවා. රැස්වීම යන අතරතුර නැත්නම් ක්ලාස් එක යන අතරතුර. එතකොට who are using hand phones? Who are using hand phones? මොකද එතන කීප දෙනෙක් සම්බන්ධයෙන් තමයි ප්‍රශ්නේ අහන්නේ. who are using hand phones? කවුද ඇවිල්ලා ඉන්නේ? who has come? කවුද ඇවිල්ලා ඉන්නේ? who has come? කවුද අභව ප්‍රාප්ත වෙලා තියෙන්නේ? who has passed away? passed away අභව ප්‍රාප්ත වෙලා. who has passed away කවුද අභව ප්‍රාප්ත වෙලා තියෙන්නේ? පැහැදිලිද? එහෙනම් අපි මේ විදිහේ who කියන කොටස භාවිතා කරලා අපි සෑහෙන අදහස් ප්‍රමාණයක් මම ඔයාලට දැන් පැහැදිලි කරලා දුන්නා. අපි තවත් ඒ වගේ අදහස් ටිකක් සාකච්ඡා කරලා බලමු. කාටද එහෙ යන්න සිද්ධ වෙන්නේ? who has to go there? who has to go there? has to කියන්නේ සිද්ධ වෙනවා. එහෙම නැත්නම් වෙනවා කියන අදහස. go යනවා. එහෙ there. who has to go there? කාටද මේ වැඩේ ඉවර කරන්න හැකි වෙන්නේ? who is able to finish this job? who is able to finish this job? මෙතනදී මම අපේ ඉංග්‍රීසි භාෂාවෙන් අදහස් ප්‍රකාශ කරන එක ක්‍රම විවිධ ක්‍රම එක්ක තමයි මේ who එක කියන වචනේ මම භාවිතා කරේ. එතකොට ඔයාලටත් හරි ලේසියෙන් ඒවා හොඳට පුහුණු වෙලා භාවිතා කරන්න පුළුවන්. හොඳට සිංහලෙන් මේ දේවල් තේරුම් අරගෙන ඒවා ඉංග්‍රීසි භාෂාවට පරිවර්තනය කරගෙන මම ලස්සනට මේක පැහැදිලි කරලා දුන්නා. එතකොට ඔයාටත් පුළුවන් මේ දේවල් ඒ විදිහටම අපේ බස් වහරේ යන ක්‍රමයට ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්න. කවුද ඇයට බනින්න යන්නේ? කවුරු හරි කෙනෙක් ඇයට බනින්න යනවා. ඔයාට ඒක ආරංචි වුණා නම් කවුද ඇයට බනින්න යන්නේ? who is going to blame her? who is going to blame her? කවුද ඇයට බනින්න යන්නේ? කවුරු වෙයිද ඊළඟ ජනාධිපති? who will be the next president? who will be the next president? කවුරු වෙයිද ඊළඟ ජනාධිපති? who will be the next president? එහෙනම් මම හිතනවා මේ who කියන කොටසත් එක්ක අපි එදිනෙදා භාවිතා කරන දේවල් මම ඔයාලට පැහැදිලි කරලා දුන්නා. ඒක ඔයා හොඳින් තේරුම් අරගෙන ඉස්සරහට මේ දේවල් හොඳින් භාවිතා කරයි කියලා.